Hello guys, කොහොමද? Good morning. හොඟ දවසකින් නේද මාත් එක්ක වීඩියෝ එකක් කරන්නේ. අද නම් මම උදේම නැගිටලා ගෙදර චුට්ටක් වටපිටාව අස් කරන්නම් කියලා තමා පටන් ගත්තේ. හැබැයි මට පස්සේ තමා මතක් වුණේ මට චැලෙන්ජ් එකක් දීලා තියෙනවා කියලා. ඉතින් ඒ චැලෙන්ජ් එකට බඩු වගයක් ගන්න ඕනි කියලා. ඉතින් ඒ ටික ගන්න කියලා මම උදේ වැඩ ටිකත් ඉවර කරලම ලෑස්ති වුණා. මේ තියෙන්නේ මම මේ අස් කරාට පස්සේ ලස්සනයි නේ. A few moments later. ඉතින් ගයිස් අද මම තනියම නෙවෙයි ආවේ. අද අපේ අම්මත් එක්ක තමා මම නුවර ආවේ. අම්මට දේවාලයට යන්න ඕනේ කියලා කිව්වා. ඉතින් ඒ නිසා අම්මත් එක්ක දේවාලයටත් ගිහිල්ලා එහෙම ආවා අපි දෙන්නටම බඩු වගයක් ගන්න. මම දැන් යන්නේ අද මගේ දවසේ වැඩ ටික කොහොමද වෙන්නේ කියලා ඔයාලට පෙන්නන්න. මේ දවස්වල TikTok එකේ වයිරල් වෙන අර හાર્ට් වලින් කලර්ස් වලට ගිෆ්ට් අරන් දෙන්නේ. අන්න ඒ චැලෙන්ජ් එක අපේ ඩිඩියා මට දුන්නා. ඉතින් මම අද ඒකේ බඩු ටික ගන්න තමයි යන්නේ. ඉතින් ගයිස් මාත් එක්ක එන්න. මොකද වෙන්නේ කියලා බලාගෙන ඉන්න. මේකත් නියම චැලෙන්ජ් එක හැබැයි. මේ ගෑල් ළමයින්ට ගිෆ්ට් හොයනවා කියන්නේ නම් මාර අමාරුයි ඈ. හොඳ වෙලාවට අම්මා මාත් එක්ක ගියේ. කලර්ස් වලට ගිෆ්ට් එකක් හොයනවා කියන්නේ මාර අමාරුයි. පොඩි වෙන්නත් ඕන, ලස්සන වෙන්නත් ඕන, පාටට මැච් වෙන්නත් ඕන. අම්මෝ හරි අමාරුයි. කොහොම හරි ගයිස් මම බඩු ටික ඔක්කොම ගත්තා. ගිෆ්ට් 10ක්ම තිබ්බා ඉතින්. ඒ ටිකත් අරගෙනම අම්මයි මායි දෙන්න ගෙදර ආවා. ගයිස් ඉස්සරහට මගේ සර්ප්‍රයිස් එකක් තියෙනවා ඔයාලට දෙන්න. ඉතින් මගේ වීඩියෝස් වලට ඔයාලා කැමති නම් ඉස්සරහට ඒ වීඩියෝ එක මොකද්ද කියලා බලන්න ඕන නම් මේ වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් ගයිස් ඊළඟ වීඩියෝ එකේ මොකද වෙන්නේ කියලා බලාගෙන ඉන්න.